ජීවිතේ වෙනස් කරගන්න ඕන කියලා හිතෙනකොට අපි ගොඩක් වෙලාවට හිතන්නේ හරිම ලොකු තීරණාත්මක පියවරක් ගැන නේද? හෙටේ ඉඳන් අනිවාර්යයෙන්ම මම විනයක් ඇතුව වැඩ කරනවා. හරියටම මේ සතියේ ඉඳන් ජිම් යනවමයි. මේ මාසේ ඉඳන් සල්ලි ඉතුරු කරවා. මේ වගේ ලොකු පොරොන්දු. හැබැයි ඇත්තටම ජීවිතය දිහා ආපහු හැරිලා බැලුවම ලොකුම වෙනස්කම් වෙලා තියෙන්නේ ඔය එක දවසක ගත්ත මහ තීරණයකින් නෙමෙයි. ඒ වෙනුවට අපිටත් නොදෙනීම දවසින් දවස කරගෙන ගිය හරීම පොඩි දේවල් වලින් සමහර විට උදේට වතුර වීදුරුවක් බොන එක, එහෙම නැත්නම් රැයට එක පිටුවක් කියවන එක වගේ දේවල්. ඔව් දවසට විනාඩි 5ක් ඇවිදින එක, ඒ වගේ හරීම පුංචි දේවල්. ඉතින් එතන තමයි ප්‍රශ්නේ මතුවෙන්නේ. ඇයි මේ පොඩි ක්‍රියාවල් වලට එච්චර බලයක් තියෙන්නේ? අපි හැමෝම ලොකු ප්‍රතිඵල බලාපොරොත්තු වෙන ලෝකෙක ඇයි අපි මේ පොඩි දේවල් නිතරම සුළුවෙන් තකන්නේ? මම හිතන්නේ ඒකට ප්‍රධාන හේතුව අපේ මොළය හැදිලා තියෙන විදිය. අපිට ඕන ක්ෂණික ප්‍රතිඵල. හරි. පොඩි ක්‍රියාවක බලපෑම එදා දවසට පේන්නේ නෑනි. ඒක හරියට බීජයක් වගේ. මුල් දවස්වල පොළොවෙන් උඩට මුකුන්ම නෑ. ඒ තත්තුලින් ලොකු ක්‍රියාවලියක් වෙනවා. හරියටම. ඒක තේරුම් ගන්නක තමයි අද අපි කතා කරන මේ කාරණේ හදවත. ඔව්. අද අපි ගැඹුරින් විමර්ශනය කරන්න යන්නේ මේ ප්‍රශ්නෙටම පිළිතුරු දෙන ජේම්ස් ක්ලේගේ Atomic Habits කියන කෘතිය. හැබැයි මේක අර ඔබට පුරුවන් කියලා මොටිවේට් කරන පොතක් නෙවෙයි කියලා මුලින්ම කියන්න ඕන. ඒක හරිම වැදගත් කාරණයක්. මේක මොටිවේෂන් පොතකට වඩා පුරුදු, ඒ කියන්නේ හැබිට්ස් පිටිපස්සේ තියෙන සයිකොලොජි එක ගැන ලියවුණු අත්පොතක් වගේ. ඒ කියන්නේ පුරුදු හැදෙන්නේ කොහොමද? ඒව අපිව පාලනය කරන්නේ කොහොමද? ඔව්. සහ ඒ ක්‍රියාවලිය අපේ වාසියට හරවගන්නේ කොහොමද කියන එක හරිම තාර්කිකව පැහැදිලි කරනවා. මෙතන ඇටොමික් කියන වචනේත් හරිම වැදගත්. ඒකේ තීරුම් දෙකක් තියෙනව නේද? ඔව්. එකක් තමයි පරමාණුවක් වගේ හරිම කුඩා කියන එක. අනික තමයි පරමාණුවක් වගේ න ලොකු පද්ධතියක මූලිකම ඒකකයක් කියන එක. මේ පොඩි පුරුදු එකතු වෙලා තමයි අපේ ජීවිතයේ ලොකු ප්‍රතිඵල හදන්නේ. කර්තෘ ජේම්ස් ක්ලියර් ගැන කතා කළොත් ඔහුගේ බෑග්ග්‍රවුන්ඩ් එකත් මේ පොතට ලොකු බරක් එකතු කරනවා. ඔහු විද්‍යාඥයෙක් නෙවෙයි. මනෝවිද්‍යාඥයෙකුත් නෙවෙයි. ඔහු ලේඛකයෙක්, නිරීක්ෂකයෙක්, ඒ වගේම මේ හැමදේම Tamanගේ ජීවිතේම අතදා බලපු කෙනෙක්. ඔව්. අර බේස්බෝල් අනතුරෙන් පස්සේ ඔහුගේ ජීවිතය ගොඩනගා ගන්න වෙන්නේ මේ වගේම හරිම පොඩි පියවර වලින්. ඒ අත්දැකීම තමයි මේ පොත මෙච්චර ප්‍රායෝගික වෙන්න හේතුව. ඔහුගේ විශේෂත්වය තමයි පුරුදු දිහා බලන විදිය. ඔහු පුරුදු දකින්නේ ඩිසිප්ලින් එකක් විදියට නෙවෙයි. අදිෂ්ඨාන ශක්තිය, විල් පවර් කියන දේ විදියටත් නෙවෙයි. නෙවෙයි. ඔහු ඒව දකින්නේ කෙනෙක්ගේ අනන්‍යතාවයේ, ඒ කියන්නේ ඩෙන්ටිටි එක හදන ක්‍රියාවලියක් විදියට. දවස ගානේ කරන පොඩි දේවල් වලින් Taman කවුද කියන එක තීරණය වෙනවා. මම හිතන්නේ පොතේ හදවත තියෙන්නේ එතන. හොඳයි, අපි එතනින්ම පටන් ගමු. මොකද පොතේ තියෙන මූලිකම දර්ශනයක් තමයි goals versus systems කියන එක. ඉලක්ක සහ පද්ධති. අපි හැමෝම ඉලක්ක හදාගන්නවනේ. බර කිලෝ 10ක් අඩු කරනවා, පොතක් ලියනවා වගේ. ඒත් කර්තු කියනවා ඉලක්ක වලට විතරක් ફોකස් කරන එක වැරදි කියලා. ඇයි ඒ? හිතන්නකෝ ක්‍රීඩා තරංගයක් දිහා දිනන කණ්ඩායමටයි පරදින කණ්ඩායමටයි දෙගොල්ලන්ටම තියෙන එකම ගෝල් එක. තරංගයේ දිනන එක. ඔව්. එහෙනම් ඉලක්කය නෙවෙයිනේ වෙනස හදන්නේ. කර්තෘ කියන්නේ ඉලක්ක වලින් අපිට ලැබෙන්නේ ඩයිරෙක්ෂන් එක විතරයි. යන්න ඕන පැත්ත පෙන්නනවා. ඒත් ඒ ගමන ගෙනියන්නේ? ඒ ගමන ගෙනියන්නේ දවස ගානේ අපි කරන දේවල්. ඒ කියන්නේ සිස්ටම් එක. ඉලක්කයේ ඩෙස්ටිනේෂන් එක නම් සිස්ටම් එක තමයි ජර්නි එක. ඒ කියන්නේ බර අඩු කරගන්නවා කියන ඉලක්කය වෙනුවට සෞඛ්‍ය සම්පන්නව ජීවත් වෙන කෙනෙක් ගොඩනගන සිස්ටම් එකක් හදා ගන්න ඕන කියන එක. හරියටම. අනිත් එක ඉලක්ක මත විතරක් ඉන්නකොට සතුට කල් යනවා. මම ගෝල් එකට ගියාම සතුට වෙනවා කියලා හිතනවා. ඒ අතර ගමනම දුකක් වෙනවා. ඒක ඇත්ත. ඒත් සිස්ටම් එකකට ફોකස් කරාම ඔබ ක්‍රියාවලියට ආදරය කරන්න පටන් ගන්නවා. ප්‍රතිඵලය කියන්නේ ඒකේ අතුරුඵලයක් විතරයි. අර බ්‍රිතාන්‍ය පාපදි කණ්ඩායම හොඳම උදාහරණයක් නේ. ඔව් ඒක පුදුම කතාවක්. දශක ගානක් සාමාන්‍ය මට්ටමේ ඉඳලා එකපාරටම ලෝකේ දිනන්න පටන් ගත්තා. ඔවුන් කරලා තියෙන්නේ හැම පොඩි දෙයකින්ම 1% එක දියුණුවක් හොයපු එක. ටයරවල ග්‍රිප් එක පොඩ්ඩක් වැඩි කරන එකේ ඉඳලා ක්‍රීඩකයන්ට හොඳම නිින්දක් ලැබෙන කොට්ටේ තෝරන එක දක්වා. හරිම පුංචි දේවල්. ඒක තමයි සිස්ටම් එකක බලය. ඕන් ફોකස් කළේ දිනපතා දිනන්න පුළුවන් සිස්ටම් එකක් හදේන එකට. ඒක අපි වගේනෝ පොතේ තවත් ප්‍රධාන අදහසකට. 1% න්‍යාය. මේ 1% න්‍යායය. ඒක ගණිතමය වශයෙන් හරිම බලවත්. දවසකට 1% එකකින් හොඳ වුණොත් අවුරුද්දක් අන්තිමට ඔබ 37 ගුණයකින් හොඳ වෙලා. ඒ වගේම 1% එකකින් නරක අතට හැරුණොත් අවුරුද්ද අන්තිමට බිඳුවටම කිට්ටු වෙනවා.
ඒත් මට තියෙන ප්‍රශ්නේ ඒ 1% වෙනස දවසින් දෙකකින් පේන්නේ නැතිකොට ඒක දිගටම කරගෙන යන්න මොටිවේෂන් එක තියාගන්නේ කොහොමද? මොකද ප්‍රතිඵල නොපෙනෙනකොටනේ අපි නවත්තන්නේ. ඒක තමයි ලොකුම අභියෝගය. කර්තෘ ඒකට කියනවා plateau of latent potential කියලා. ඒ කියන්නේ අපි හිතනවා progress එකක් සරල රේඛාවක් කියලා. ඒත් ඇත්තටම එළම නෑ. නෑ. ඒක මුලදී හරිම හෙමින් ගිහින් එක තැනකදී එකපාරටම උඩට යන දෙයක්. අයිස් කැටයක් ශ්‍රීනාගයක ඉඳන් සෙල්සියස් 0ට එනකල් රත් කළාට වෙනසක් පේන්නේ නැහැ. ඒත් 0 පහුන ගමන් දිය වෙන්න පටන් ගන්නවා. අර ටිපින් පොයින්ට් එකට එනකල් ඉවසීමෙන් ඉන්න එක තමයි වැදගත්. එතකොට ඒ ඉවසීම එන්නේ කොහෙන්ද? ඒකට විශේෂ විල් පවර් එකක් ඕනද? විල් පවර් එකටත් වඩා ගැඹුරු දෙයක්. ඒ තමයි අනන්‍යතාවය මත පදනම් වූ පුරුදු identity based habits. මං හිතන්නේ මේක තමයි මේ පොතේ තියෙන විප්ලවීයම අදහස. හරි. සාමාන්‍යයෙන් අපි පුරුදු හදන්නේ ප්‍රතිඵලය ඉස්සරහට දාලා මට සිහින් වෙන්න ඕන. ඒ කියන්නේ පිටතින් ඇතුළට. ඒත් මේකෙන් කියවෙන්නේ ඒක අනිත් පැත්තට කරන්න කියලා. ඔව්. අනන්‍යතාවය තෝරගෙන ඒකට ගැළපෙන ක්‍රියා කරන්න පටන් ගන්න එක මම නිරෝගීව ඉන්න කෙනෙක් කියලා තීරණය කරනවා. I am a healthy person. හරියටම. එතකොට මොකද වෙන්නේ? නිරෝගී කෙනෙක් මොනවද කරන්නේ? එයා පඩිපෙළෙන් යනවද, ලිෆ්ට් එකෙන් යනවද, සීනි බීමක් බොනවද, වතුර බොනවද? ඔව්. ඔබ කරන හැම ක්‍රියාවක්ම පුරුද්දක් විතරක් නෙවෙයි, ඔබ වෙන්න හදන්න ඒ අනන්‍යතාවයට දෙන ඡන්දයක් බවට පත් වෙනවා. ඒ අදහස නම් හරිම බලවත්. හැබැයි ඒක ටිකක් ඇබ්ස්ට්‍රැක්ට් වගේ නේද? මම ලේඛකයෙක් කියලා හිතාගත්තට ලියන්න වාඩි වුණාම වචනයක්වත් එන්නේ නැත්නම් ඒක කොහොමද වැඩ කරන්නේ? ඒක fake it till you make it වගේ දෙයක් නෙවෙයි. ඒක prove it to yourself වගේ දෙයක්. ඔබට ඔබවම ඔප්පු කරනවා. හරි. ඔබ ලේඛකයෙක් වෙන්න ඕන නම් එක වාක්‍යයක් ලියන්න. ඒකෙන් ඔබ ලේඛකයෙක් කියන identity එකට එක ඡන්දයක් දුන්නා. පොතක් කියවන කෙනෙක් වෙන්න ඕන නම් එක පිටුවක් කියවන්න. එතකොට ඉලක්කය වෙන්නේ පොත ඉවර කරන එක නෙවෙයි. කියවන කෙනෙක් බවට පත් වෙන එක. කාලයක් යද්දී මේ ඡන්ද එකතු වෙලා ඊ අනන්‍යතාවයේ තහවුරු වෙනවා. ඒක තමයි ඇත්තම දිගුකාලීන වෙනස. හරි. ඒක පැහැදිලි. එහෙනම් අපි ඒ අනන්‍යතාවයට ඡන්ද එකතු කරන පුරුදු ප්‍රායෝගිකව හදාගන්නේ කොහොමද? ඒකට මොලේ ඇතුළේ වෙන ක්‍රියාවලියක් තියෙනවද? ඔව් ඒකට තමයි habit loop. එම නැත්තම් පුරුදු චක්‍රය කියන්නේ. ඒකේ පියවර 4ක් තියෙනවා. cue, craving, response සහ reward. සංඥාව, ආශාව, ප්‍රතිචාරය සහ ත්‍යාගය. ඔව්. අපි උදාහරණයකින් කතා කරමු දුරකථනය බලන පුරුද්ද වගේ. හොඳයි. cue එක එහෙම නැත්නම් සංඥාව වෙන්න පුරිවන් notification සද්දයක් එහෙම නැත්නම් නිකන් ඉන්නකොට දැනෙන කම්මැලිකම. craving එක ඒ කියන්නේ ආශාව තමයි අර notification එකේ මොකක්ද තියෙන්නේ කියලා දැනගන්න තියෙන කුතුහලය. response එක තමයි phone එක අරගෙන බලන එක. reward එක. අලුත් දෙයක් දැක්කම ලැබෙන අර පුංචි ඩොපමින් සර්ජ් එක. හරියටම මේ චක්‍රය නැවත නැවත සිද්ධ වෙද්දී තමයි පුරුද්දක් හැදෙන්නේ. ඉතින් මේ චක්‍රය තේරුම් ගත්තම අපිට ඒක වෙනස් කරන්න පුළුවන්. පොතේ කියවෙන අර හැසිරීම් වෙනස් කිරීමේ නීති 4 පදනම් වෙන්නේ මේක මත නේද? ඔව්. හොඟ පුරුද්දක් හදාගන්න නම් අපි මේ පියවර 4 පහසු කරන්න ඕන. පළවෙනි එක make it obvious. ඒ කියන්නේ cue එක පැහැදිලි කරන්න. දෙවෙනි එක make it attractive. ආකර්ෂණීය කරන්න. තුන්වෙනි එක make it easy. පහසු කරන්න. හතරවෙනි එක make it satisfying. තෘප්තිමත් කරන්න. අපි අර කලින් කතා කරපු පොතක් කියවන කෙනෙක් වෙන පුරුද්දට මේ නීති ටික දාලා බලමු. make it obvious කරන්නේ කොහොමද? හොඳම ක්‍රමය තමයි environment design. පරිසරය හදන එක. පොත මේසෙ උඩ තියන්නේ නැතුව රැට නිදාගන්න කොට්ටි උඩින් තියන්න. එතකොට දකින්න පළවෙනි දේ පොත. ඔව්. ඒ වගේම habit stacking කියන ක්‍රමය. ඒ කියන්නේ දැනටම තියෙන පුරුද්දකට අලුත් එකක් සම්බන්ධ කරනවා. මම රැට දත් මැද්දට පස්සේ පොතේ එක පිටුවක් කියවනවා. හරි. දෙවෙනි නීතිය make it attractive. පොතක් කියවන එක ආකර්ෂණීය කරගන්නේ කොහොමද? temptation bundling කියන ක්‍රමය. ඒ කියන්නේ ඔබට කරන්න ආස දෙයක්, කරන්න අවශ්‍ය දෙයක් එක්ක එකතු කරන එක. මම මගේ කැමැතිම තේ කොප්පේ බොන ගමන් තමයි පොතේ පිටුවක් කියවන්නේ. තුන්වෙනි එක make it easy. මේක තමයි ගොඩක් අයට තියෙන ලොකුම ප්‍රශ්නය පටන් ගන්න එක. ඒකට තමයි 2 minute rule. එහෙම නැත්නම් විනාඩි 2 නීතිය තියෙන්නේ. ඕනෑම පුරුද්දක් විනාඩි 2කින් කරන්න පුළුවන් තරම් පොඩි කරන්න. පොතක් කියවනුව වෙනුවට එක පිටුවක් කියවනවා. ව්‍යායාම කරනවා වෙනුවට ව්‍යායාම ඇඳුම් ඇඳ ගන්නවා. පටන් ගන්න එකේ තියෙන බාධකේ ඒකෙන් නැති වෙනවා. හතරවෙනි එක make it satisfying.
මේකෙදි ක්ෂණික තෘප්තියක් ගැන කියවෙනවා. ඒත් පොතක් කියවන එකේ ප්‍රතිඵල එන්නේ කාලයක් ගියාම නේද? ඔව්. ඒ නිසා අපි පුංචි ක්ෂණික ජයග්‍රහණයක් හදා ගන්න ඕන. හැබිට් ට්‍රැකර් එකක් පාවිච්චි කරන එක හොඳ උදාහරණයක්. දින දර්ශනයක පොත කියවපු දවසට හරි ලකුණක් දාන්න එක. ඒ හරි ලකුණ දානකොට ලැබෙන පුංචි තෘප්තිය. ඔව්, ඒ රිවෝඩ් එක අපිට දිගටම මේ ගමනේ තියාගන්න ඕන. ඒකෙන් දාමයක් හැදෙනවා. ඒ දාමය කඩන්න අපි කැමති වෙන්නේ නැහැ. ඒ වගේම නරක පුරුද්දක් නවත්තන්න ඕන නම් මේ නීති හතරේම අනිත් පැත්ත කරන්න ඕන. Make it invisible, unattractive, difficult සහ unsatisfying. හරියටම TV බලන එක අඩු කරන්න ඕන නම් රිමෝට් එකේ බැටරිස් ගලවලා වෙන කාමරයක තියන්න. ඒක ඩිෆිකල්ට් කරනවා. මේකෙන් තේරෙන පුරුදු කියන්නේ විනය ගැන ප්‍රශ්නයක්ම නෙවෙයි. ඒක පරිසරය සහ පද්ධති ගැන ප්‍රශ්නයක්. හොඳ සිස්ටම් එකක් තියෙන කෙනෙක්ට හොඳ පුරුදු පවත්වාගෙන යන්න ලේසි. එන මේ ඔක්කොමෙන් අපිට ගන්න තියෙන පණිවිඩය තමයි හිටි ඉදම් පර්ෆෙක්ට් වෙන්න ඕන නැහැ. හැබැයි කන්සිස්ටන්සි, ඒ කියන්නේ ස්ථාවරත්වය හරිම වැදගත්. අපි හැමෝම වැටෙනවා දවසක් දෙකක් පුරුදු මග හැරෙන්න පුරුවන්. ඒකට මොකද කරන්නේ? කර්තෘ ඒකටත් සරල නීතියක් දෙනවා. Never miss twice. දෙපාරක් එක දිගට මග හැරෙන්න එපා. එක දවසක් මග හැරුණට කමක් නැහැ. එක හදිසි අනුතුරක්. වැරදි දෙකක් කියන්නේ අලුත් නරක පුරුද්දක ආරම්භය. වැදගත්ම දේ තමයි වැටුණත් පුරුවන් තරම් ඉක්මනට ආයෙත් ගමනට එකතු වෙන එක. ඉතින් මේ සියල්ලෙන් ගම්ම්‍ය වෙන්නේ කුමක්ද? ඇටොමික් හැබිට්ස් අපිට පෙන්වන්නේ ජීවිතය වෙනස් වෙන්නේ ආශ්චර්යමත් ලොකු තීරණ වලින් නෙවෙයි කියන එක. ඒ වෙනුවට දවසින් දවස Taman කවුරු වෙන්න ඕනද කියලා තෝරගන්න හරිම පොඩි ක්‍රියාවලින් අද කරන ඒ එක කුඩා දෙය හෙට දවසේ අපිව නිර්මාණය කරනවා. ඒක නොපෙනෙන තරම් කුඩා වෙන්න පුළුවන්. ඒත් ඒක පරමාණුවක් වගේ කුඩා උනාට විශාල ශක්තියක් ගබඩා කරගෙන ඉන්නවා. එසේනම් මේ සංවාදයේ අවසානයේ අපිට සිතන්න ඉතිරි වෙන්න ප්‍රශ්නේ වෙන්න පුළුවන්. මට අත් කරගන්න තියෙන ලොකුම ඉලක්කය මොකක්ද කියනක වෙනුවට හෙට දවසේ මා වෙන්න බලාපොරොත්තු වෙන පුද්ගලයා වෙනුවෙන් අද මට දිය හැටි කුඩාම පහසුම ඡන්දය කුමක්ද? චින්තන මණ්ඩපය තුලින් අද අපි කතා කරේ ජේම්ස් ක්ලියර් විසින් රචිත ඇටොමික් හැබිට්ස් කියන කෘතියේ අදහස් කිහිපයක් පිළිබඳවයි. මේ වගේම ගැඹුරු අදහස් සමගින් වටිනා කෘතියක් පිළිබඳ අදහස් අරගෙන ලබන සතියේත් අපි එන්නම්. ඔබ මේ වගේ මිනිස් හැසිරීම්, සමාජය සහ නූතන ලෝකී සත්‍ය ගැඹුරු ලෙස විමර්ශනය කරන සංවාදවලට කැමති නම් මෙවැනි කන්ටෙන්ට් නිතර අසන්න කැමති නම් චින්තන මණ්ඩපේ සබ්ස්ක්‍රයිබ් කරන්න. ඊළඟ එපිසෝඩ් එකකින් නැවත හමු වෙමු. එහෙමනම් ඔබට සුබ රාත්‍රියක්. චින්තන මණ්ඩපය සිතන මිනිසා වෙනස් කරන සංවාද. පොත්, මනස සහ සමාජය අතර ගැඹුරු නමුත් සරල සිංහල සංවාදයක්. ලෝක ප්‍රසිද්ධ අදහස්, ප්‍රායෝගික මනෝවිද්‍යාව, ජීවිතයට භාවිතා කළ හැකි දැනුම. කියවීමෙන් සිතීමකට, සිතීමෙන් වෙනස් වීමකට. චින්තන මණ්ඩපය හුදෙක් පොඩ්කාස්ට් එකක් නොවේ. සිතන මිනිසා සඳහා නිර්මාණය කළ සංවාද මණ්ඩපයකි.